Hello everyone. බොහෝ වෙලාවට මම ඔබට ප්‍රායෝගික ඉංග්‍රීසි කතනයේදී ඔබට වරදින තැන් ඊටාම සරලව, ඊටාම පැහැදිලිව මේ වීඩියෝ සරහා ඔබට කියලා දෙනවා. අද දවසෙත් මම ඔබට කියලා දෙන්න සූදානම් වන්නේ present perfect tense වාක්‍ය රටාවේදී ඔබට වරදින තැන, බොහෝ අයට වරදින තැන. වැරද්දට යන්න කලින් ඔබට මතක් කරන්න කැමති මැයි මාසයේ අපි ආරම්භ කරන අපගේ ත්‍රිමාසික ප්‍රායෝගික ඔන්ලයින් ඉංග්‍රීසි පාඨමාලාවේ ආරම්භක දින නොමිලේ දේශනයට ඔබට සම්බන්ධ වීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔබ කැමති නම් ඉංග්‍රීසි භාෂාව ඉතාම කෙටි කාලෙකින් ඉගෙන ගන්න ආකාරය වගේම අපගේ ත්‍රිමාසික ඉංග්‍රීසි පාඨමාලාව පවත්වන ආකාරය පිළිබඳව හොඳින් දැනුවත් වෙන්න පහත ඩිස්ක්‍රිප්ෂන් එකේ වගේම පළමු කමෙන්ට් එකේ තියෙන WhatsApp group එකට සම්බන්ධ වෙන්න. සියලුම විස්තර අපි ඒ WhatsApp group එකට දානවා. හොඳයි. අපි යමු අද දවසේ ඔබට වරදින තැනක් ගැන කතා කරන්න. present perfect tense වාක්‍ය රටාවේදී ඔබට වරදින තැන කතා කරන්න කලින් ඔබ දැනගන්න ඕන present perfect tense වාක්‍ය හදන ආකාරය. හොඳයි. present perfect tense වාක්‍ය රටාව අපි භාවිත කරන්නේ යම්කිසි ක්‍රියාවක් කරලා තියනවා යනුවෙන් අදහස් ප්‍රකාශ කිරීම සඳහායි. මම කාර් එකක් පදවලා තියනවා. මම පීට්සා කාලා තියනවා. ඔවුන් අලුත් නිවසක් හදලා තියනවා. මම ඉංග්‍රීසි පාඨමාලාවක් හදාරලා තියනවා. මෙන්න මේ ආකාරයේ අදහස් ප්‍රකාශ කරනකොට අපේ present perfect tense භාවිත කරනවා. ඔබ හොඳින් මතක තියාගන්න පළමුව subject අනුව තමයි අපි have has භාවිත කරන්නේ. have සහ has ට පස්සේ අනිවාර්යයෙන්ම verb එක නොයසේනම් ක්‍රියාපදය past participle ස්වරූපයෙන් තැබිය යුතු වෙනවා. drive පදවනවා past tense එක draw, past participle ස්වරූපය driven. කොහොමද කියන්නේ? මම කාර් එකක් පදවලා තියනවා. I have driven a car. I have drive කියන්නේ නැහැ අපි. I have draw කියන්නේ නැහැ අපි. ඔබ හොඳින් මතක තියාගන්න have සහ has ට පසුව අනිවාර්යයෙන්ම verb එක past participle කරන්න. I have driven a car. මම කාර් එකක් පදවලා තියනවා. කොහොමද කියන්නේ? මම පීට්සා කාලා තියනවා. eat කනවා, ate කෑවා, eaten කාලා. I have eaten pizza. I have eaten pizza. මම පීට්සා කාලා තියනවා. කොහොමද මෙන්න මේ වාක්‍ය කියන්නේ? ඔහු අලුත් නිවසක් හදලා තියනවා. build හදනවා, built හැදුවා, built හදලා. past tense සහ past participle ස්වරූපය දෙකම සමානයි. He has built a new house. he සමග අපි has ගන්නවා. has ට පසුව verb එකේ past participle ස්වරූපය භාවිත කරනවා. He has built a new house. ඔහු අලුත් නිවසක් හදලා තියනවා. හොඳයි. කොහොමද ඔබ කියන්නේ මෙන්න මේ අදහස? මම නුවර එළිය ගිහිල්ලා තියනවා. මම නුවර එළිය ගිහිල්ලා තියනවා. මෙන්න මෙතනදී තමයි ඔබ වරද්දාගන්නේ. go යනවා, went ගියා, gone ගිහිල්ලා. ඔබේ මනසට එන්නේ දැන් ගිහිල්ලා තියනවා කියනකොට go කියන ක්‍රියාපදයේ past participle ස්වරූපය gone. ඔබ මෙහෙම කීවොත් වාක්‍ය වැරදි. I have gone to නුවරඑළිය. අපි එහෙම කියන්නේ නැහැ. මම ගිහිල්ලා තියනවා කියන හැම අවස්ථාවකදීම ඔබ gone වෙනුවට භාවිත කරන්න been කියන පදය. I have been to නුවරඑළිය. මම නුවරඑළිය ගිහිල්ලා තියනවා. මෙන්න මෙතන තමයි ඔබ වරද්දාගන්නේ. බොහෝ දෙනෙක් gone භාවිත කරනවා. මම නුවරඑළිය දෙපාරක් ගිහිල්ලා තියනවා කියන්නේ කොහොමද? I have been to නුවරඑළිය twice. I have been to නුවරඑළිය twice. මම කතරගම ගිහිල්ලා තියනවා. කොහොමද කියන්නේ? දැන් ඔබ දන්නවා කියන්න. I have been to කතරගම. I have been to කතරගම. ඔබ ප්‍රශ්නයක් අහනකොට පවා භාවිත කරන්න ඕන මෙතනදී been කියන පදයමයි. ඔයා කතරගම ගිහිල්ලා තියනවද? Have you been to කතරගම? ඔයා ඔෆිස් එකේ ඉඳන් එහෙම නැත්නම් යාළුවාගේ ගෙදර ඉඳන් තමයි මේ ප්‍රශ්නය යාළුවාගෙන් අහන්නේ. Have you been to කතරගම? ඔයා කතරගම ගිහිල්ලා තියනවද? හොඳයි, මතක තියාගන්න මම ගිහිල්ලා තියනවා කියන හැම අවස්ථාවකදීම gone වෙනුවට ඔබ භාවිත කරන්න ඕන been කියන පදය. හැබැයි මෙන්න මේ දේ මතක තියාගන්න ඔයාගේ තාත්තා යනවා ට්‍රිප් එකක් ජෙෆ්නා වලට. යාපනයට ට්‍රිප් එකක් යනවා. තාත්තා කෝල් එකකුත් ඔයාට දෙනවා now I'm in Jaffna.
දැන් මං ඉන්නේ යාපනේ. Now I'm in Jaffna කියලා. තාත්තගේ යාළුවෙක් ඇවිල්ලා ඔයාගෙන් අහනවා where is your father? කෝ තාත්තා කියලා. ඔයා කොහොමද කියන්නේ තාත්තා යාපනයේ ගිහිල්ලා කියලා. දැන් තාත්තා යාපනයේනේ ඉන්නේ. අන්න ඒ නිසා ඔයා කියන්න ඕන father has gone to Jaffna කියලා. එතනදී අපි been ගන්නෙ නෑ. එතනදී අපි gone මයි භාවිත කරන්නේ. ඇයි ඒ gone ගන්නෙ? දැන් තාත්තා යාපනයේ ඉන්න නිසා. Father has gone to Jaffna. එහෙම නැත්නම් ඔයාට he has gone to Jaffna යනුවෙන් කියන්නත් පුළුවන්. හොඳින් මතක තියාගන්න මම නැවත නැවත කියනවා මම ගිහිල්ලා තියනවා කියන හැම අවස්ථාවකදීම ඔබ gone වෙනුවට been භාවිත කරන්න. හොඳයි. එහෙනම් ඒකත් මතක තියාගන්න. ඒ වගේම මැයි මාසයේ අපි ආරම්භ කරන ත්‍රිමාසික ඔන්ලයින් ඉංග්‍රීසි පාඨමාලාවේ ආරම්භක දින නොමිලේ දේශනයට ඔබ සම්බන්ධ වීමට කැමති නම් පහළ WhatsApp group එකට සම්බන්ධ වෙන්න. හොඳයි අපි තව අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. ගිහින් එන්නම්. Have a nice day. Bye.